හායි හැමෝටම ඕගොල්ලන් සතුටින් ඉන්නවා කියලා මං හිතනවා. Welcome to my YouTube channel. Hope you all are doing good. අද මං ඕගොල්ලන්ට විශේෂ දෙයක් පෙන්වන්නයි හදන්නේ. මං ආසම කරන රෙසිපි එකක්. දැන් හදමුද බලන්න. ගෙදරට එන අමුත්තන්ට අපි මොනවා හරි ස්පෙෂල් එකක් හදනවනේ. අද අපේ ගෙදරට එන අමුත්තට හරි ආසයි බර්ෆි කන්න මම වගේ. ඒ නිසා මම අද එයාට බර්ෆි හදන්න තමයි ලෑස්ති වෙන්නේ. බර්ෆි හදන්නේ එක එක විදිහට. සාමාන්‍යයෙන් කඩවල තියෙන වගේ බොක්ස් ෂේප් එකකට හදන්න පුළුවන්. නැත්නම් ඇපල් ෂේප්, වෝටර්මෙලොන්, චිලි, ෆෘට්ස් එහෙම ෂේප් එකකට හදන්න පුළුවන්. මං අද නෝමල් විදිහට තමයි හදන්න යන්නේ. හැමදාමත් වගේ මට බර්ෆි හදන්න අවශ්‍ය වෙන ඔක්කොම ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මෙෂර් කරලා ළඟට ගත්තා. මිල්ක් පවුඩර්, sugar, vanilla, cocoa powder, butter ඔක්කොම මෙෂර් කරලා ගත්තා. දැන් වැඩේ පටන් ගන්නයි තියෙන්නේ. මුලින්ම අපි කරන්න ඕනේ වැඩේ මොනවද දන්නවද? කුකර් එකේ හයි හීට් එක නැතුව ලෝ ෆ්ලේම් එකට තමයි දාගන්න ඕනේ. ඊන් පස්සේ පෑන් එක ලිපේ තියලා ඒකට මිල්ක් එක දාලා මිල්ක් එක යාන්තම් රත් වුණෙන් පස්සේ sugar ටික දාන්න ඕනේ. sugar ටික ඔක්කොම මෙල්ට් වුණෙන් පස්සේ තමයි අපි අනිත් ඉන්ග්‍රීඩියන්ට්ස් ඔක්කොම දාන්න හදන්නේ. දැන් sugar ටික ඔක්කොම දිය වෙලා ඉවරයි. ඊන් පස්සේ මිල්ක් පවුඩර් එක බැජස් දෙකට කඩාගෙන මුලින්ම එක බැච් එක දාලා කෙට ගැහෙන්නේ නැතුව හොඳට කලවම් කරන්න ඕනේ. ඊන් පස්සේ අනිත් ටිකක් දාලා හොඳට හිමින් කලවම් කරන්න ඕනේ. ඒක හරියට කලවම් කරුවොත් නැත්නම් අඩිය අල්ලන්න හදනවා. ඒ නිසා අපි ඒකට දැන් බටර් චුට්ටක් දාලා ඒකත් හොඳට කලවම් කරන්න ඕනේ. ඊන් පස්සේ ඒ සුවඳට වෙනිලා චුට්ටක් දාන්න ඕනේ. වෙනිලා එකක් දාලා හොඳට කලවම් කරන්න ඕනේ. යට අර ඒක කරවන්න නැතුව බලා ගන්න ඕනේ. දැන් බලන්න ඒක ජාන්තම් උකු වේගෙන ඇවිත් තියෙනවා. ඒක එහෙමම ලෝ ෆ්ලේම් එකේ තියාගෙනම හොඳට මික්ස් කරන්න ඕනේ. හොඳට කලවම් කරන්න ඕනේ. දැන් බලන්න චුට්ටක් ටෙක්ස්චර් එක වෙනස් වෙලායි තියෙන්නේ. අනිවාර්යයෙන්ම ඕගොල්ලන් බර්ෆි හදනවා නම් non stick pan එකකින් හදන්න. එතකොට තමයි අපිට අඩිය අල්ලන්නේ නැතුව හොඳ ලස්සනට ගන්න පුළුවන්. පදම හරි. ඒ නිසා දැන් ස්ටව් එක ඕෆ් කරලා ඒකෙන් භාගයක් වෙනත් පෑන් එකට දාගන්න ඕනේ. අනිත් එකට අපි කොකෝ පවුඩර් එක ඇඩ් කරලා ඒකත් හොඳට මික්ස් කරන්න ඕනේ. ඒක හරි. දැන් මම ඒක අර
බටර් ටිකක් දාලා රෙඩි කරලා තිබ්බ බොක්ස් එකට වෙනිලා එක දාලා හදපු එක ඒක දාලා ෂේප් කරගත්තා. ඉන්පස්සේ ඒකට උඩින් චොක්ලට් එකක් දාලා හදපු එක දාලා හොඳට ඒකනු ෂේප් කරගත්තා. මම අද බොක්ස් ෂේප් එකට තමයි කපන්න හදන්නේ. මේ වෙලාවේදී තමයි ඇපල් ෂේප් එකට, චිලි ෂේප් එකට එහෙම ෂේප් වලට හදලා කලරින් එක ගන්න ඕනේ. හරියට පැය කාලෙකින් පස්සේ මම ඒක ලස්සනට බොක්ස් ෂේප් එකට කපා ගත්තා. ඇත්තටම කියනවා නම් හරිම රහයි. දවසකට ඕගොල්ලන්ත් හදලා බලන්නකෝ. අපේ ගෙදරට ආපු අමුත්ත නම් හිතේ පිරෙන්න සතුටින් තමයි ගියේ. එයාත් කාලා එයාගේ නෝනට කෑලි දෙකක් අරන් ගියා. ඒක නම් මට පුදුමාකාර සතුටක්. දැන් නම් මම යන්න ඕන වෙලාව හරි. ආයෙත් අනෙක් වීඩියෝ එකේ හම්බ වෙනතුරු ඕගොල්ලන් සතුටින් ඉන්න. Thank you so much. Bye.